මේ දෙන සිත් පැතුමන් අද දිනයෙදි මෙහි ඉටු වීලා. මෝගා ගෙදර පළිඟු මැණිකේ ඉඳී සැනසීලා. ධම්මධාරමේ නිසස්නි අභියෝගය බාර අරන් රැක දෙන්නකෝ ධම්මධාරමේ අද සතර වරන් රැක දෙන්නකෝ ධම්මධාරමේ අද සතර වරන්. කල්යාණි අම්මේ අද මෙය ආගෙන ඉන්න කුලංස පුතු මේ ලෙස දෙන ආසිරි මල් ගන්න. තම මෑණිය සිහි කරලයි ආධාරය දෙන්නේ. විෂ්ණු කතරගම දෙවියන් මෑණිය රැක දෙන්නේ. රම්‍ය සිරි පෙරේරා ගැන දුකකින් පවසනවා. කඳුළු සලා මිය ගිය බව මෙහිදී ලියවනවා. මේ දෙන පින් පැතුමන් අද ගුවනට මිසු වෙනවා. රම්‍ය සිරි පෙරේරා මැති නිවනින් සැනසෙනවා. ජ්‍යෙෂ්ඨ කිවිද අද හබරගොඩ ෆ්‍රෙන්ඩ්ස් අභිමානයෙන් යුතුවයි මේ මහා දැවැන්ත තොරණ මේ පොසොන් දිනය නිමිති කරගෙන අපි ගෙන එන්නට කටයුතු කරා. අපි තිරයෙන් පිටුපස්සෙත් බොහෝ දෙනෙක් අපට උදව් උපකාර කරනවා. ඉතින් මේ ඇඳුම් ආයිත්තම් මට නිර්මාණය කරලා දෙන්නේ අතුරුගිරිය රවි ටේලර්ස් ආයතනය. මොකද ප්‍රථම වතාවට හබරකඩ මේ මහා තොරණ කරනකොට අපි ඇඳුම් ආයිත්තම් බොහෝ කටයුතු වලට අපි අඳිනවා. හැබැයි ප්‍රථම වතාවට හබරකඩ ෆ්‍රෙන්ඩ්ස් මේ වැඩේ කරනකොට මටත් ආරාධනා ලැබෙනවා කතනයෙන් සම්බන්ධ වෙන්න. ඒ වෙලාවේ රවි ටේලර්ස් ආයතනය කියලා කියන්නේ අතුරුගිරිය පුරවරයේ තිබෙන ඇඳුම් නිර්මාණ කලාවේ පෙරගමන් රජ්ජුරුවෝ. ඉතින් රවි ටේලර්ස් ආයතනයට මගේ හදපිරි ගෞරවාන්විත පුණ්‍යානුමෝදනාව ගෙන එනවා. ඒ වගේම එතුමාගේ නවතම ශාඛාව කොස්සත්තේ පිහිටලා තියෙනවා. ඉතින් එතුමාට මං මගේ හබරගඩ ෆ්‍රෙන්ඩ්ස් යාළුවන්ගෙන් ඉල්ලනවා මට කරපු උදව්වට උපකාරයට මං සුභාශිංසන ආශිර්වාද විතරක් නෙවෙයි, ඒ ආයතනය වෙනුවෙන් රාජකාරි කරන අපේම කල්යාණ මිතුරන් වගේ ඉන්න ඒ සියලුම ක්‍රියාකාරී නිල මණ්ඩලයට මගේ හදවතේ ගෞරවාන්විත ස්තුතිය වගේම රවි ටේලර්ස් ආයතනයේ ගරු අධිපතිතුමන්ට සතර මහා දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා. අපි වගේ කලාකරුවන්ට මේ වගේ තැන්වලට එන්න මේ වගේ ලස්සන ඇඳුම් ආයිත්තම් තව තව මහලා දීලා අපිව වර්ණවත් කරන්නට මහා පිනක් සිද්ධ වෙන්නට අපි ප්‍රාර්ථනා කරමු ජ්‍යෙෂ්ඨ කිවිඳ. මොකද එවැනි සිතුවිලි පහළ වෙන අය බොහොම අඩුයි. ඒ වගේම සතර මහා දෙවියන් සතර දිසාවෙන් ඉඳලා ආරක්ෂා කරත්තා. ඒ පින් ඇති කඳ මේ ලෝකයට බිහි කරපු සදාකාලිකව අගෞරවනීය පූජනීය මෑණියන්ට, පියාණන්ට, ඒ රත්තරන් දරුවන්ට කෘතවේදී පුණ්‍යානුමෝදනාව මං ගෙන එනු ලබනවා කිවිඳ. එහෙමනම් ඒ පුණ්‍යානුමෝදනාව ගෙන එන්නට අවසර දීම පිළිබඳව මං ෆ්‍රෙන්ඩ්ස් හබරගඩ ඔබට ගෞරවාන්විත ස්තුතිය පුද කරන ගමන් මීළඟ සුභාශිංසන ආශිර්වාදයට ඔබ දෙපළට ආරාධනා කරන්නේ බොහොම ගෞරව.